ආයුබෝවන් සංසහි ස්ටුඩියෝ වෙත ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ගිය සතියේ ඔයගලන්ට මතක ඇති අපි UV resin use කරලා Eiffel Tower Keytag එකක් හදාගත්තා. ඒ වීඩියෝ එක බලුවේ නැති අය මේ උඩ තියෙන කාඩ් එකට ගිහින් ඒක බලන්න. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ අපේ නමක් දාලා කොහොමද Keytag එකක් හදාගන්න යන්නේ කියලා. එහෙනම් අපි බලමු අවශ්‍ය materials මොනවද කියලා.
මම මේකට white color use කරේ මට මේක transparent ගතියට පේන්නව නැති නිසා. හැබැයි ඔයගොල්ලෝ transparent ගතියට කැමති නම් ඔයගොල්ලෝ white color පාවිච්චි නොකර ඉන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ පැය 24කට පස්සේ අපි හදාගත්ත Keytag එක. ඉතින් අපි බලමු මේකට key chain එකක් දාලා කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ names දාලා ඔයගලන්ට කැමති Keytag එකක් හදාගන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකේදී මම pendant එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි කරන්න යන්නේ. ඉතින් මේ ගැන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එක වෙනකන් අපිව like කරන්න, subscribe කරන්න, share කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.